නාවලපිටිය ඉඳන් ඇයි මෙහෙ ආවේ? මේකට ආවේ. මේකට කියන්නේ මොකටද? මැයි දිනයට ආවේ. මොන මැයි දිනේද? අපි ජාතික ජන බලවේගය මැයි දිනයට ආවේ. දන්නේ නැද්ද? ඉතින් නාවලපිටිය ඉඳන් මස්කෙළියට ළඟයිනේ මෙහෙ ආවේ. මේ යන්නේ අපේ මේකනේ. අපේ මේක. ඒක තියෙන්නේ සජිත්ගේ. සජිත්ගේ එකනේ අපි මේකට නෑ ආවේ. ඔය මාර වැඩක් නේ කරන්නේ. ඔයාට එහෙමයි කියන්නේ එහෙ යන්න කියන්නේ. ඒගොල්ලන්ට අපේ ස්වාධීන කමට මෙහෙ ආවේ. ඒගොල්ලන්ට නසීමක් තියාගන්න බෑ අපේ ගම් වල. නෑ මම කිව්වේ නෑ එහාට කියන්නේ නෑ ඒක අහන්න එක අහන්න. ඇයි යන්නේ අපි? ඒ රැස්වීමක් තියාගන්න බෑ. එළෝලා ඉවරයි. මේ 74 මිනිස්සු දැන් ඒ වුණාට මේ ආණ්ඩුව ජනතාවට බොරු කියලා. ජනතාවට බොරු කියන්නේ උන් බොරු කියන්නේ. කවුද කියන්නේ බොරු කියලා? කියන්නේ බොරුවක් කියන්න. කියන්නකෝ. එක බොරුවක් කියන්න. එකක් කියන්න. එකක් කියන්න. එකක් කියන්න. ඔය එකක් කියන්න. නෑ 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 එහෙම භාග පහයි. සමාජ මාධ්‍ය වලයි මාධ්‍ය උන්ගේ මාධ්‍ය කියන්නේ ඔය ඒ වහන් ඉන්න එපා. ඔය එකක් කියන්න. පොළවේ දේ කතා කරමු අපි. ඒගොල්ලෝ කිව්ව බොරු ඒගොල්ලෝ ඔව් මාර වැඩක් නෙමෙයි. ඔයගොල්ලන්ට ඔහොම කිය කියා යනවා. ඔය ඔයගොල්ලෝ ඔයගොල්ලෝ හරියට මාධ්‍ය කරන මේගොල්ලෝ ආව ඒ වුණාට දැන් පළාත් පාලන මැතිවරණේ දිනනවා දිනනවා දිනනවා. කවුද දිනන්නේ? මාලිමාව. මාලිමාව දිනනවා. විශ්වාසයි. විශ්වාසයි. 100%. ඔබතුමා මේ මැයි රැළිය දකින විශේෂත්වය මොකද්ද? අප්පෝ හුඟක් විශේෂත්වයක් තියෙනවා. හුඟක් දේවල් තියෙනවා තව මැයි රැලි පැවැත්වුණානේ මීට කලින්. අප්පෝ මේ තිබ්බා. මේක ඇවිල්ලා මේ ඔයා දන්නවද මස්කැලියෙන් නුවරඑළියෙන් නාවලපිටියෙන් දෙමළ ජනතාව කී දෙනෙක් ඇවිල්ලා ඉන්නවද මේ සැරේ මේ මේ රැළිය බං කතා කරලා මැයි රැළිය. කතා කරලා මේ සල්ලි දීලා නේ අනිත් අයගේ ඉන්නේ සල්ලි කන්ඩ බොන්න දීලා අපි ආවේ නෑ. දැන් අපේ සල්ලි වලින් අපි ආවේ. අනිත් අයගේ අපේ සෙකන්ඩ් සල්ලි දෙනවා එහෙ. ඔව් ඒවා කතා කරන්න ඕගොල්ලෝ. ඔබතුමා ඔය කියන්නේ දේශපාලන සංස්කෘතියේ වෙනසක් වෙලා තියෙනවා කියන එක නේ? අපෝ එනවා. ඔකෝ නැත්තේ. මාස 5යි. කොච්චර වුණාද? මාස 5යි. තව අවුරුදු 5ක් ඉන්නකො නේද? පෙන්නන්නම්. අවුරුද්දක් ඉන්න. අවුරුද්දක් ඉන්න. ඊළඟ මැයි දිනේ බලන්නකෝ ඔයා ඇවිල්ලා. මැයි දිනේ ඇවිල්ලා බලන්න. හරි, බොහොම ස්තුතියි. ආයේ. මං එනවා ඊළඟ එක. එන්න එන්න එන්න. නම්බර් එකක් දීලා යන්න ඕන. එනවා.